අපි අද ඇවිල්ලා ඉන්නේ සුරංගි and දේශාන් බ්ලොග් Hada TV එකෙන් අබු ඩාබි වලට. අබු ඩාබි වල තියෙන ලස්සන පැත්තකට තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ. මේකේ නම තමයි මදීනා ඩුබායි shopping center. ඉතින් එතන අද එළිය entrance එක ළඟ ගොඩක් රාමසාන් ඉවර වෙන කාලෙ මේ. ඉතින් මේ වගේ food corner එකක් පොඩි ළමයිට ඒ වගේම carnival side එකක් ඔය වගේ ගොඩක් දේවල් මේ දාලා තිනවා. අපි ගිහින් බලමු. අපි ඇවිල්ලා ඉන්නේ අබු ඩාබි පොලකට. What is that? Egg of duck. What? Egg of duck. Philippine food, though? That's Philippine food. Famous, huh? Yeah. මේ තාරාවුන්ගේ බිත්තර වලින් හදන පිලිපීන් කෑමක්. මේ තියෙන තාරා බිත්තර. තියෙන කඩපු එකක්. Sige po. මේ ඇවිල්ලා මේ පිලිපීනේ හදන කෑමක් මේ තාරාවුන්ගේ බිත්තර වලින්. Noodles. Indian foods. Game side එකට තමයි මේ යන්නේ. අපි බලමු පොඩි ගේම් එකක් තියෙනවා පොඩි අයට. ගේම් එක බලමු. මේ බලලු ටික අරකට දාන්න තමයි ඕනේ. අපි බලමු මේ ළමයි දෙන දායිද කියලා. Oh. මෙහි ගොඩක් පිලිපීන කෑම තමයි හැදෙන්නේ මේ සයිට් එකේ. පිලිපීන් ජාතිකව තමයි ගොඩක්ම මේ කන්නේ මේ පැත්තට. මගේ ෆේවරිට් තමයි ඇඳුම්, handbag, shoes. හැබැයි මේ තියෙනවත් එක්ක මට හිතෙනවා මේකේ quality එක ගොඩක් හොඳයි. මොකද මේ price එකත් එක්ක අපි dirhams වලින් convert කරන්න නැතුව ගන්න ඕනේ. දැන් අපි ඒක ඔක්කොම convert කරලා බලුවොත් ලංකාවේ සල්ලි වලට වැඩි කියලා හිතුණත් හැබැයි මං හිතන්නේ quality best. එහෙනම් අපි මෙතන යන්න තමයි හදන්නේ දැන්. ආයි ඊළඟෙන් හමු.